බෝල් අද අපි කරන්න යන්නේ අපි කලින් සතියේ නිර්මාණය කරගත්ත මේ ස්ටුඩන්ට් කියන වගුව මේ ස්ටුඩන්ට් කියන වගුව ගත්තට පස්සේ මේ ස්ටුඩන්ට් කියන වගුවේ අපි මොනවාරි අප්ඩේට් කිරීමක් සිදු කරන්න යන්නේ. ඒතර මේ ස්ටුඩන්ට් කියන වගුවේ මේ පළවෙනි රෙකෝඩ් එකේ තියෙනවා රවි කියලා පෙන්නනවා. මම මේ රවි කියන නම මම කමල් කියලා චේන්ජ් කරගන්න යන්නේ. ඒතර අපි ඒකට පාවිච්චි කරනවා අප්ඩේට් කරන්න ඕනේ මොකද්ද? ස්ටුඩන්ට් කියන වගුව අප්ඩේට් ස්ටුඩන්ට් set. ඒතර name එකට මම set කරනවා කමාල් තමයි නම ගහන්න ඕනේ කමල්. where කොහෙද ඒක තියෙන්නේ? where student id එක where student id සමාන 1යි. එතකොට මේකෙන් කියන්නේ අප්ඩේට් කරන්න ස්ටුඩන්ට් කියන ටේබල් එක set name සමාන කමල් කියන name එක දාන්නලු මේ අදාළ තැනට කොහෙද ස්ටුඩන්ට් id එක වෙන එක්කනට. ඒතර එන්ටර් කරපුවම query okay one row affected කියලා එනවා. අපි බලමු මේක ආපහු change වෙලාද කියලා. select all from student කියලා මම ගහලා බලනවා. ඒතර එන්ටර් කරපුවම ඔයාලට පේන මේ උඩ රවි කියන නම තියෙන එක දැන් මොකද වෙලා තියෙන්නේ? කමල් කියලා change වෙලා තියෙනවා. ඊළඟට මම තව එකක් මම මේ විදිහට change කරනවා. ශාමලී කියන එක මම දානවා කුමාරි කියලා. ඒකට update student set name සමානයි කුමාරි where student id equal එයාගේ student id එක වෙන්නේ 2. මම 2 තමයි දාන්න enter කරන. ඒතර query okay affected කියලා බලන්න. ඒත් මම ආයෙ මේක ගහලා බලනවා select all from student කියලා ගහනවා. මෙහෙම ගහලා බලපුවම කුමාරි කියලා පෙන්නනවා. එතකොට ඊළඟට අපි මේ තියෙන අපි කෝඩ් අපි ගන්නකොට මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. ඒකට කියනවා අපි wild card කියලා. එතකොට මම ගන්නවා select all from student where name like කියලා මෙන්න මේ විදිහට ගන්නවා. මුලින්ම අපි මුලට k අකුර තිබිලා අනිත් තැන් වලට එන්න මෙහෙම තියෙනවා. මේකෙන් කියන්නේ මෙයාගේ නම k අකුරෙන් පටන් ගන්න. ඊටු ඒවා අපිට මොනවද තිබුණත් ගැටලුවක් නැහැ කියන එක. ඒතර k කියන අකුරු ටික මෙතනින් මේවා කරලා පෙන්නන්න ඕනේ. ඒතර ඔයාලට පේනවා select all from student where name like k කියලා දාපුවා. මේ k අකුරෙන් පටන් ගන්න ටික තමයි මේ විදිහට පෙන්වන්නේ. ඒතර කමල් කුමාරි ඒතර මේ විදිහට පෙන්නනවා. එතකොට අපිට මෙතන දැන් KA වලින් ඕන නම් මෙතන අපිට A අකුරක් අඩංගු කරලා KA වලින් පටන් ගන්න ඒවා ටික හොයන්න පුළුවන්. ඊළඟට අපි තව එකක් try කරලා බලමු. select all from student where name like. ඊළඟට අපි type කරනවා මම මුලට මෙහෙම ඇවිල්ලා අගට I අකුරක් එන්න එන්න මේ විදිහට නම් තියෙනවා select කරලා දෙන්න කමෙන්ට් කරනවා. එතකොට ඔයාලට පේනවා මෙතන අගට I අකුර තියෙනවා දිනවා කුමාරි නිමාලි කියලා. ඒතර ඒ දෙන්න තමයි මේ පෙන්නලා තියෙන්නේ. මේ එතකොට like එකේ අගට I අකුර ඇවිල්ලා ඉදිරි කොටස් මොනවා වුණත් ගැටලුවක් නැහැ කියන තමයි මෙහෙම වෙන් කරලා තියෙන්නේ. එතකොට අද අපි කියලා දුන්නා කොහොමද වගුවක් අප්ඩේට් කරන්නේ. එතකොට ව්‍යාකූරිය පාවිච්චි කරන්නේ කොහොමද? එතකොට අපි මේ wild card පාවිච්චි කරා මේ කොහොමද නම් ගැලපෙන විදිහට ඩොලර් මේ ප්‍රසන්ටේෂන් මාක් එක දාලා මේ k කියලා දාලා ඊටපස්සේ මොනවා වුණත් කමන්නේ I කියලා අගට එන්න I අකුර අගට එන්න ඕන ටික select කරන්න උනා මේව කරන්න පුළුවන්. එතකොට අපිට මේ විදිහට මේවා කරගන්න පුළුවන් අප්ඩේට් කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු රෙකෝඩ් එක කොහොමද ඩිලීට් කරන්න පුළුවන්ද කියලා. අපි බලමු select all from වගුව තමයි මම ගන්නවා subject කියන වගුව. ඒක මෙන්න මේ විදිහට එනවා. මම දානවා මේකට ඉස්සෙල්ලාම insert කරගන්නවා එක රෙකෝඩ් එකක්. insert into subject වලින් ඇතුලේ ඒක subject වර්ග මොනවද තියෙන්නේ? subject id, subject name. Insert into subject name values කියලා දෙනවා. මම value ටික මොනවද පළවෙනි value එක 1, එයාගේ subject එක නම දෙනවා මම English සිංහල mathematics කියලා දෙනවා. ගහලා semicolon එක මේ විදිහට ගහලා enter කරනවා. එතකොට
හරි මෙතන එකක් ටයිප් කරන්න බෑ. එතකොට ඒක වෙනුවට අපි ගහන්න ඕනේ මෙතන 2 නෙමෙයි මම මෙතන 4 කියලා දෙන්නම්. 4 mathematics. mathematics විදිහට මෙහෙම ටයිප් කරලා semicolon තියනම query okay බලන්න මම ඊට සායේ select all from subject කියලා මම ගහලා කරනවා. එතකොට අපිට පේනවා update වෙච්ච query තියෙනවා. ඒ කියන්නේ මේ insert වෙලා තියෙන හතර. ඒතර මම කරන්න යන්නේ ඊළඟට මේ හතර දාපු එක delete කරන්න ඕනේ. ඊට මම කරනවා delete from subject where subject id සමානයි 4. delete from subject where subject id සමානයි 4 බලමු query වැඩ කරයිද කියලා. හරි query run වුණා කියලා අපි බලමු output එක ආපහු select all from subject. හරි එතකොට ඔයාලට පේනවා මෙතන mathematics 4 කියන එක delete වෙලා තියෙනවා. ඒතර අපිට මේ විදිහට delete කරගන්නත් පුළුවන්. කොහොමද ගන්න query delete from subject where subject id සමානයි 4 කියලා දුන්නා. මෙයා subject id එක 4 වෙන එක delete කරලා දානවා. හොඳයි දැන් අපි කතා කරා කීපයක් ගැන කොහොමද update query එක ලියන්නේ delete query එක ලියන්නේ ඉතින් wildcard පාවිච්චි කරන්න කොහොමද කියන එක කතා කරා. අපේ channel එක subscribe කරන්න, share කරන්න, like කරන්න. ආයෙත්